අයිබුවන් අදත් අපි ඔයාලට සියලුම සාදරයෙන් පිළිගන්නවා අපේ රිච් මයින්ඩ් එකේ channel එකෙන් ගෙන අලුත් වීඩියෝ එකට. අද අපි කතා කරන්නේ මොකද්ද කියලා අපි බලමු. ඉතින් මතක් කරන්න ඕනේ. වෙනද වගේම මතක් කරන දේ මොකද්ද? අපේ channel එකට මුලින්ම ආපු කෙනා නම් මම මුලින්ම ගිහලා මුලින් දැන් playlist වල තියෙනවා මයික්‍රෝ ජොබ් වලින් කොහොමද අපි වැඩ කරන්නේ? මයික්‍රෝ ජොබ් වර්ග, ස්පෝර්ට් ගිග්, මයික්‍රෝ වර්කර්ස් තව තියෙනවා ප්‍රැපිඩ් වර්කර්ස් ඔය ගොඩක් ඒවා තියෙනවා. ඒක බලලා වැඩි ඉගෙන ගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අද මේ සීරීස් එකේ මම වැඩි ඒ පිළිබඳව කතා කරන්නේ නැතුව මම මේ සීරීස් එක ගේන්නේ මෙන්න මේ කැටගරි එකට සම්බන්ධ. මොකද්ද? මම දැන් මොකද? Fiverr no skill gig. එහෙම නැත්නම් Fiverr no skills job. හරිද? මේ සීරීස් එක කෝස් එකක් විතර මම ගේන්න බලන්න එක දිගට දානවා. ඔයගලන්ට කිසිම ස්කිල් එකක් නැතුව Fiverr වල කරන්න පුළුවන් gig. එහෙම නැත්නම් job. හරිද? ජොබ් කියන්න බෑ අපි ගිග් කියලා තමයි කියන්නේ. හරිද? දාන්න පුළුවන් ගිග් ගැන ගොඩාක් දානවා. පල්ලාට ගොඩාක් දානවා. බලාපොරොත්තු වෙන ඔයගලන්ට 30ක් කියලා දාන්න බලාපොරොත්තු වෙනවා. ඒක ඔයගලන්ට කිසිම හැකියාවක් නැති ඕන කෙනෙකුට කරන්න පුළුවන්. හරිද? කරන්න පුළුවන් අඩුම 50ක්වත්. හරිද? ඒකින්ද මේ වීඩියෝ එක වැඩි කතාවට යන්නේ නැතුව පොඩි වීඩියෝ ටිකක් තමයි ගේන්න බලාපොරොත්තු වෙන්නේ. දැන් ඔයගලන්ටත් බෝරින් පොඩක් දිගට බලනකොට මේ වගේ වීඩියෝ මේකේ වුණත් මම ඒ විදිහට කරන්නේ නැත්තම් මේක වීඩියෝ එක මට කැටගරි දෙක තුනක් දාලා කරන්න පුළුවන්. එහෙම වුණාම වීඩියෝ දික් වුණාම ඔයාලට බෝරින් මටත් බෝරින් ඒක බෑනේ කරන්න එපා වෙනවනේ බලන්න ගියාම. මට එක පොඩි වීඩියෝ දැම්මම ඔයාලට ඒක බලන්න පුළුවන් ෂේප් නේ. අන්න ඒක මම ඒ විදිහට ගන්න පටන් ගත්තේ. ඒ කියන්නේ එක නොයිස් ස්කිල්. ඔයාලට කිසි හැකියාවක් නැතුව ඒ කියන්නේ මුකුත් ලොකු හැකියාවක් නොලෙජ් එකක් ලොකුවක් නැතුව ඒක කොහොමද උන්නේ නැහැ. නැතුව මම සම්පූර්ණ කියලා දෙනවා. කොහොමද මේ Fiverr වල වලට කරන්න පුළුවන් මේ ගිග් ගැන. හරිද? ඔයාලට දාන්න පුළුවන් ගිග් ගැන. අන්න එහෙනම් මේ වීඩියෝ සීරීස් එක කතා වෙන්නේ මම. මේ වීඩියෝ සීරීස් එක තනි කර එක පිළිබඳව විතරයි ගන්නේ. මෙන්න Fiverr no skill gig කියලා මේ playlist එකක් දාලා තියෙන්නේ. අන්නේ playlist එකේ තියෙන සියලුම වීඩියෝ වල ගන්නේ පොඩි job. ඒ කියන්නේ ඔයාලට Fiverr එකේ කරන පොඩි gig දාලා පොඩි orders කරනවා හොඳ ඒවා. විශේෂයෙන්ම competition එක අඩු ඒවා. ඒ කියන්නේ ඔයාලට මේ වගේ ඒවා කරොත් ඔයාලට orders එකක් ගන්න තියෙන ඉඩකඩ බොහෝ වැඩි. සාමාන්‍යයෙන් මම logo design දැම්මට දන්නවනේ බර ගාණක් ඉන්නවා මේක කරනවා මේවට පොඩි ප්‍රමාණයක් ඉන්නේ. ඒවා කරන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් ටිකක් තමයි මේ වීඩියෝ ටිකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරිද? ඒ වගේම ඔයාලට වෙනද වගේම සුපුරුදු වලින් මතක් කරන්න ඕනි. අපේ Telegram group එකට join වෙන්න. මේක 100% free. මේ Telegram group එකේ link එක අපි පහළ description එකේ දාලා තියෙනවා. එතනින් ඔයාලට පුළුවන් Telegram group එකට join වෙන්න. ඔයාලට මේක තේරෙන්නේ නැති ඕනෙම දෙයක් අහගන්න පුළුවන්. මේ Telegram group එක හරහා. හරිද? අන්න එහෙනම් දැන් ඔබ Telegram group එකට join වෙන්න. මේකෙන් ඔයාලට වැඩක් කරගන්න පුළුවන්. ඔයා දන්නේ නැති දේවල් අහන්න පුළුවන්. ඕගොල්ලෝ මේක දැනුම ෂෙයා කරගන්න පුළුවන්. ඕගොල්ලෝ දැන් Fiverr දැන් මම නැති වෙලාවට ඕගොල්ලෝ දැන් කරනවා කියමු Fiverr මොනවා හරි කරන දෙයක මොකද්ද මේක කියලා මේක දන්න කට්ටියන් අහගන්න ඕනි දෙයක් පුළුවන් මේක. හැබැයි ඔන්ලයින් ඉගෙන ගැනීම කියන්නේ ඔන්ලයින් මනි පිළිබඳ විතරයි පුළුවන්. වෙන මොකුල් නටන්න මේක බෑ. හරිද? කෙලෙමු කිව්වා. හරිද? ඒක වැඩක් කරන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. දුක් තමයි මෙන්න මේක. අන්න පුතේ Fiverr කියන සයිට් එක. සයිට් එක අද අපි මොකක් ගැන කතා කරන්නේ? අද අපි කතා කරන්නේ මොකද්ද? Instagram Reels පිළිබඳ. ඒ කියන්නේ මොකද ඒ බලමු. අපි ගාමු එනම් Reels editing මේ තියෙන. Reels Instagram ගාවත් එකයි Reels setting ගාවත් එකයි. Instagram Reels. ඒ කියන්නේ මෙන්න මේක පිළිබඳ තමයි අපි කතා කරන්නේ. මේක අපිට පුළුවන් ඕන නම් තමයි මේක සිලෙක්ට් කරන්න බලා වීඩියෝ එඩිටින් පැත්ත. එතනින් ගාම වීඩියෝ ඇඩ්ස් මේ කොමර්ෂල් පැත්ත නැත්නම් සෝෂල් මීඩියා වීඩියෝ පැත්ත. අපි නිකන් සෝෂල් මීඩියා වීඩියෝ කියන එක දෙමු මේකේ. Instagram Reels setting. මේ පිළිබඳ තමයි අපි කතා කරන්නේ. ඔයාලා මේකේ Instagram Reels කියලා ගහුවත් හරි Reels 18 කියලා ගහුවත් හරි එක සමාන දේවල් තමයි එන්නේ. මෙහෙම එකක් තියෙනවා. හරිද? මෙහෙම එකක් තියෙනවා මොකක්ද කියලා ඔයගොල්ලෝ බලන්න. මෙහෙම එකක් තියෙනවා මෙහෙමයි. හරිද? Instagram Reels කියලා ගමු අපිට වෙනවා gig 2043. හරිද? හැබැයි අපි මෙතන මේ තියෙන්නේ Reels editing කියලා ගවුවම් පෙන්නන්නේ gig 1306. ඒ කියන්නේ මෙතන අපිට අතෙන්ට වැඩි comparison එක තව අඩුයි. කියන්නේ මේ වගේ keyword use කරන එකත් Fiverr වල වඩා උඩ රැක් ගන්න බලපානවා. අද Reels setting එක මෙතන දැන් තරංගය අඩුයි මෙතන තව. Instagram Reels කිව්වහම වැඩි මෙතන අඩුයි. හරිද? ඒ වගේ තියෙනවා. ඒකේ secret තියෙනවා Fiverr එක ඇතුළේ. ඊට පස්සේ
දැන් ඔයගොල්ලෝ ගියා හිතයි රීල්ස් එකක් කියන්නේ මොකද්ද? ඒක මම ඉස්සෙල්ලා පහදන්න. රීල්ස් එකක් කියන්නේ ඔයගොල්ලෝ දැකලා තියෙනවද Instagram එකේ යනකොට ඔයගොල්ලෝ Instagram account එකේ යනකොට ඔය එක වීඩියෝස් තියෙන වීඩියෝ පොඩි පොඩි ගෑලු TikTok වගේම තමයි TikTok වල තියෙන පොඩි short TikTok වීඩියෝ. ඒ වගේ තමයි Instagram වලත්. Instagram reels කියන්නේ අන්න ඒවට. දැන් උදාහරණයක් වශයෙන් මෙතනට පේන ඇති මේ තියෙන්නේ මේ. ඔය යන්නේ ප්‍රොෆෙෂනල් ඔය විදියට යන්නේ. මොටිවේෂන් පිළිබඳ මේ පොඩි පොඩි දේවල්. ඔක තමයි Instagram reels කියන්නේ. ලොකු දේවල් නෙමෙයි. මේවා හදන්න පුළුවන්. ඔයා බලන්න මේවා හදන්න කොහොමද කියලා. ඒකට සොලියුෂන් එකක් දෙන්නම්. හරිද? මේවා හදන්න පුළුවන් ඕනේ කෙනෙකුට. හැම නිකමට මෙයා එකට ගිහිල්ලා බලමු මේ YouTube එදින් පේනවද මේ වගේ මොකක් හරි උපයක් දාලා මොකක් හරි සාමාන්‍ය දන්නවද දැන් ඔය weight loss වලට හදනවා නම් මේ තියෙන මේ වගේ කෙල්ලෙක්ගේ ෆොටෝක් දාලා මේ වගේ මේවත් දාලා මේ තමයි reels කියන්නේ. ලොකු දෙයක් නෙමෙයි. Instagram reels කියන්නේ. බලන්න බලන්න මේ example හදලා දෙන්න. මම motivation short හදනවා. ඕනි දේ පොඩි දේවල්. හරිද? මේවා ඉතින් ගන්නවා ඉල්ලුම් ගොඩක් තියෙනවා. ඔයා නිකමට බලන්න මෙයා දැන්ට ඔඩස් 66ක් කරලා තියෙනවා. Q එකෙත් තව ඔඩස් 7ක් තියෙනවා. ඩොලර්ස් 10 ගානේ ඔඩස් 60යි කියන්නේ ඩොලර්ස් 610යි. ඩොලර්ස් 660යි. මම නිකන් හිතලා බලන්න ඩොලර්ස් 660යි කියලා ලංකාවම දෙයින් කීයද කියලා. හරිද? අපි නිකන් වැඩි කරලා බලමු ඔන්න. 660 වැඩි කිරීම අපි 320න් වැඩි කරමුකෝ. මේ රේට් එක හැටියට 2,11,200. හරිද? මේ Instagram reels වලින් විතරක් මේවා හොල් දිනවා. පොඩි කාලේ පටන් ගන්න. අන්න මේ වගේ වෙයි කම්පිටිෂන් එක අඩුයි ඔයාලට කරන්න පුළුවන්. ඔයාගේ ස්කිල් එකක් ඕනෙත් නැහැ. හරිද? දැන් මේකේ මම මේ ලොකු දේවල් කියන්නේ නැත්තේ ඒකයි. මේ ප්ලේලිස්ට් එකේ මම ගේන්නේ ඔයාලට කිසිම ස්කිල් එකක් නැතුව කරන්න පුළුවන් දේවල්. හරිද? ඔයාලට බලන්න පොඩි දේවල්. දැන් මේක කරන හැටිත් ඕන කියලා දෙන්න එපා. මම කියලා දෙන්නම් අය. මේ වගේ ගැබ් බල්ලාට තේරුම් ගන්න. මොකද්ද මෙයා දෙන්නේ? මෙයා වෙන මොකුත් දෙන්නේ නැහැ. මෙයා වීඩියෝ 5යි දෙන ඩොලර්ස් 10ට මෙයා මේ වගේ ෂෝට් වීඩියෝ 5ක් දෙනවා. ෂෝට් රීල්ස් කියන්නේ වීඩියෝ තමයි. ඔය TikTok reels කියලා කරන්න පුළුවන්. මේක Instagram reels කියලා කරන්න පුළුවන්. ඕන විදිහකට කරන්න පුළුවන්. reels කියන්නේ වෙන දෙයක් නෙමෙයි වීඩියෝම තමයි. පොඩි වීඩියෝ, ෂෝට් වීඩියෝ. තප්පර කිසි බලන රනින් ටයිම් එකක් තියෙනවා මෙයා දෙන්නේ. one version එකක් දෙනවා. skip rate නේ දෙනවා. standard එකේ 80 premium එකත් ඒ ටික. අනිත් මේ ටික දෙන්න පුළුවන් කිසිම අවුලක් නැහැ. දැන් ඔයාලට තියෙන ලොකුම ප්‍රශ්නේ මොකද්ද? දැන් මේ පොඩි වීඩියෝ මෙයා කිව්වට දැන් මට බෑනේ. මොකද්ද? ඔයාලට බෑ වීඩියෝ එඩිටින් බෑ. ඒ කියන්නේ මොනවද අපි කියන්නේ After Effects Premiere Pro බෑ. ඉතින් කොහොමද මේක හදන්නේ? අන්න ඒකට සොලියුෂන් නැත්තම් මම දැන් දෙන්න හදන්නේ. මොකද්ද? මෙන්න මේක පුතාලා. මම දාන්න මොකද්ද අපේ Canva. Canva කියන්නේ දෙයියෙක් කියන්නේ ඒකනේ. Canva වලින් බැරි දෙයක් නැහැ. හරිද? Canva වලින් ඕනින් මොගලක් කරන්න පුළුවන්. තව ඔයගලන්ට ෆෝන් එකෙන් කරන කට්ටිය නෑ. ඔයගලන්ට බය වෙන්න එපා. ඔයගලන්ට පොඩි ඇප් එකක් දෙන්නම්. මොකද්ද InShot. මෙන්න මේ ඇප් එක ගෙනත් ඔයගලන්ට ඒ වැඩේ කරන්න පුළුවන්. මේ ඇප් එක ගන්න මට දැන් වීඩියෝ එකේ කරන්න විදිහක් නැහැ. ටයිම් එක යන හින්දා. ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ ඇප් එක අරන් පොඩ්ඩක් ටෙස්ට් කරලා බලන්න කොහොමද ඔයගලන්ට මේ ඇප් එකෙන් කරන්න පුළුවන් කියලා. මේ ඇප් එකෙනුත් ගානට අර කියන දේ ෂෝට් වීඩියෝ හදන්න පුළුවන්. තව තියාර තියෙන්නේ. තව මොකද්ද ඔයගොල්ලෝ හදන්නේ නිතරම? මොකක්ද තියෙනව නේද? ඔන්න තව මොකක්ද තියෙනව මතකත් නැහැ. ඔයගෙන් හදන්න පුළුවන්. මේවා තමයි Instagram reels කියන්නේ මේ. දැන් ඔයා නිකන් බලන්න එපා. Canva එකට ආපුවම මේ Instagram reels video template කියලා ගව්වහම ඉතර ගන්න ඕනේ Instagram reels කියලා ගන්නවා. ඒතර වාට එනවා මේ templates දැන්ටම තියෙනවා 8909ක්. ඉතින් අයියෝට සර්විස් එක දෙන්න බැරි. template තියෙනවා 8909ක්. ඉතින් ඔයාට තියෙන්නේ මේ template එකක් අරන් edit කරලා පොඩ්ඩක් වෙනස් කරලා ඔයාගේ විදිහට දාන්න එච්චරයි. වැඩි දෙයක් නැහැ. දැන් ඒක වුණොත් වැඩි දෙයක් නැහැ. දැන් මෙහෙම එකක් තියෙනවනේ. දැන් ඔයාට සමහරට ඔයාගේ බය කියන්න පුළුවන් මට weight loss ගැන මොකක් හරි මේ reels 5ක් හදලා දෙන්න කියලා. ඒතර ඔයාට මොකද්ද ගන්න තියෙන්නේ? ගියා ගෙලින් pixel නැත්තම් pixel ඔයාගේ ඕනි එකකට ගියා. මේක තියෙන වීඩියෝ වලට ගියා. මෙතන ගහුවා weight loss. හරිද? හරි. අපි බලමු. ඒක නෙමෙයි දැන් මෙහෙම බලමු. weight loss එක නෙමෙයි. අපි බලමු මොකද්ද? දැන් මෙතන තියෙනවා නිකන් බලමු මොකක්ද මේ තියෙන්නේ. natural තියෙනවා wallpaper water sea මේ ඕන එකක් තියෙන්නේ මේ. අපිට නිකන් natural කියන්නේ. ඒ කියන්නේ ඔයාට order එකක් දෙනවා මොකද්ද? natural එකේ මොකද්ද Instagram reels 5ක් හදලා දෙන්න. මේ තියෙන නැති වෙනක වීඩියෝ. මේ වීඩියෝ එක ගත්තා ඩවුන්ලෝඩ් කරා. ඔයාට තියෙන අතන්ට දැම්මා. නැතුව. ඉතර දෙකුත් නෑ මේකෙම ටෙම්ප්ලේට් තියෙනවා. ඉතින් මේකම ටෙම්ප්ලේට් ගොඩක් දෙන්නේ ෆැෂන් කියන්නේ. ෆැෂන් කියන්නේ කිව්වම මේ තියෙන ෆැෂන් ගැන මේ අපි ගත්ත මේ ටෙම්ප්ලේට් එක. අපි නැඩිත් කියලා දෙන්නම්කෝ. අපි මේ ටෙම්ප්ලේට් එක ගත්තා. ඊපස්සේ කස්ටම් this ටෙම්ප්ලේට් දුන්නා. මේක පුළුවන් වැඩි හරියක් ප්‍රෝ account එකක් කියන්න ඕනි. Canva free account එකෙන් පුළුවන්. free account එකෙන් පුළුවන් වුණාට free account එකෙන්
වැඩි අපිට ඇඩ්වාන්ස් විදියට හදන්න බෑ. ඔයාලට Canva Pro account එක ඕන නම් මට හෙජ් එකක් දාන්න. මම Canva Pro account එකේ ඉදිරියට දෙන්න බලන්න. ඒ කියන්නේ මෙහෙම ඉදිරියට දෙන්න බලන්න කියන්නේ පොඩි ගාණක් අය කරන්න යනවා. ඒකට කියන්නේ මමත් ගන්නේ පැකේජ් එකක් ගන්නේ. අන්න ඒකෙන් දෙකම ඉස්සරහට ඔයගලන්ට කියන්න. Pro account එක ළඟදිම දෙන්න බලාපොරොත්තු වෙන්නම් කියලා හිතා ගන්නකො. හරිද? මේකට ගියා මේ තියෙන්නේ. මේ වීඩියෝ එකනේ ඔටෝ ප්ලේ එක වීඩියෝ මම දාලා පෙන්නන්නම්. වීඩියෝ කොයි විදිහට යනවා. ඔයාට ඕන නම් මේ කැලේ අයින් කරන්නත් පුළුවන්. අයින් කරන වීඩියෝ එක නෑ. එතන තමයි වීඩියෝ එක තියෙන්නේ. හරිද? මේක ගන්නකො ඕන. දැන් මෙතන වාට ඕන නම් මෙතන වාට ඕනි මේජ් එකක් දාගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මෙතන මේක අයින් කරලා වාට ඕනි එකක් දාගන්න ඕන නම් වාට මෙහෙම එකක් ටයිප් කරගන්න පුළුවන්. ඕනි දෙයක්. දැන් වාට ක්ලයන්ට් කිව්වගේ මොකෝ ක්ලයන්ට් නෙමෙයි බය කිව්වගේ මොකෝ වාට මේ මොකද්ද? නැචරල් පිළිබඳව ඕනි කියලා. ඒක වාට තියන්නේ. ඒ වගේක් ගත්තා මේකට අප්ලෝඩ් කරලා දැම්මා. ෆැෂන් ගැන ඕන නම් ඒ වගේක් ගත්තා ඒකට අප්ලෝඩ් කරලා දැම්මා. දැන් මේක මොකක් පිළිබඳවද? මේක නෑ weight loss වගේ. දැන් මේකත් රීල්ස් එකක්. ඔයාලට පුළුවන් මේක ඕන නම් මෙතනින් ටෙස්ට් ගියා. add new text box ගිහලා මේ ඔයාලට ඕන එකක් මේක ටයිප් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක ලස්සනට තියෙනවා මේ. මේක ඕන නම් ඔයාලට ඕනි කලර් එකක් දාගන්න පුළුවන්. කිසි අවුලක් නැහැ. ඔහොම ඔයාලට ඕනි කලර් එකක් දාගත්තා අපි කිමුනේ සුදු වගේ දානවා කියලා අපි. අතු දාමුකෝ. අතු වගේ දාගත්තා ඕන නම් මේක. ඔයාලට මේ ඕන නම් මේ සයිස් එක ලොක් කරගත්තා. මෙන්න තමයි Instagram Reels කියන්නේ වැඩි දෙයක් නැහැ. පොඩි වීඩියෝ. ඔයාලට දාන්න පුළුවන් තප්පර කියන්නේ. ඔයා දෙන තප්පර ගන්න තුලට ඔයාලට දාන්න පුළුවන්. ඔන්න ඕක තමයි Instagram Reels කියන්නේ. මේක හදන්න ඔයාලට මොකද ස්කිල් එකක් ඕනේ නැහැ. කිසිම ස්කිල් එකක් ඕනේ නැහැ. මෙන්න මේ InShot කියන app එකකට පුළුවන්. නැත්නම් මේ Canva කියන එකේ ලස්සනට පුළුවන් හදන්න. මේ විදිහට හදන්න තියෙන්නේ. ඕක Instagram Reels පොඩි Reels මේ මෙයා weight loss. මෙයා මේ exercise කරනවා. ඔන්න මම මේක ඔයාලට හදලා පෙන්නන්නම්. මම මේ ෆොන්ට් එක ගන්න නැහැ. Tamanට ඕන එකක් ගන්න පුළුවන් ෆොන්ට් එක. මේක දැම්ම weight loss කියලා. sorry. ඊට පස්සේ මෙතනින් මම දෙනවා මට ඕනි කලර් එකක්. මම දෙනවා සාමාන්‍යයෙන් සුදු පාට වගේ. උඩ සෙට් වෙන්නේ නැහැ ඒක උඩ සෙට් වෙන්නේ කහ පාට වගේ. කවන්න. ඕක දීලා brightness දෙනවා. දැන් මට ඕන නම් මෙතන effect ගිහිල්ලා මට පුළුවන් මේ වගේ හදාගන්න. ඔන්න මේ වගේ මම දෙනවා. ඒක තමයි කැමත්ත. ඊට පස්සේ ඕන නම් මෙතන අපිට ප්‍රමාණය ලොක් කරගන්න පුළුවන්. හරිද? මට මේක මේ සයිස් ඕනි කියලා. ඔයගේ ඕනි විදිහක ඔයාලට හදාගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. තේරුණාද? ඔන්න තමයි මේ Instagram Reels කියන જાතිය අපි හදන්නේ. ඒක ලස්සනට තියෙන්නේ. ඕන නම් තාම මේකට ඕනි දෙයක් ඇඩ් කරගන්න පුළුවන්. ඒක ඔයයි කැමත්තක්. ඔයා Reels දැකලා තියෙනවනේ. Instagram එකට ගියාම ඔයා දැකලා Instagram වීඩියෝ. Reels නෙමෙයි වීඩියෝ. කියන්නේ short වීඩියෝ. මේ වගේ ඔයාලට ඕනි විදිහකට short වීඩියෝක් හදන්න පුළුවන්. දැන් මේක මම මෙහෙම ඇදුවා. කොහොමද සේව් කරත් ඕන නම් මේක. ඔයා නිකන් මේක බලන්නකෝ. මේක ගන්න ඔප්ෂන් එක කරන්න පුළුවන් මේක. I love my option කියලා දාලා. මේක මම දානවා I love my fashion. දැන් මේක මදිනේ. ඒක මදියන් ඒකත් අපි ලොක් කරගන්නවා පොඩ්ඩක්. ඊට පස්සේ මේකයි මෙහාට දානවා. එයාගේ ඕනි දෙයක් මේ වීඩියෝ එක ඇතුලේ ඔයාට කරන්න පුළුවන්. හරිද? ඔයාට ඕන නම් මේකට වෙන ඉමේජ් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඔයාට ඕනි දෙයක්. මේ වගේ රීල්ස් ඔයාට හදලා ඔයාලා Instagram එකට මේ Instagram එක නෙමෙයි. ඔයාට Fiverr සර්විස් එක දෙන්න පුළුවන්. Fiverr සර්විස් එක මේගොල්ලෝ දෙන්නේ එහෙමයි මේ. වැඩි දෙයක් නැහැ. මෙයා වුණා level 2 3 වුණාට. මේගොල්ලෝ දෙන්නේ මොකද්ද? මේ රීල්ස්. මෙයා දෙනවා short reels දෙනවා TikTok එකට දෙනවා Instagram එකට දෙනවා YouTube එකට දෙනවා. මේ වගේ ඔයාලට තියෙන gig එක හදලා මෙන්න මේ සර්විස් එක දෙන්න. මේකට කිසිම ස්කිල් එකක් ඕනේ නැහැ. ඔයාට ඕනේ පොඩ්ඩක් ක්‍රියේටිව් වෙන්න විතරයි. ක්‍රියේටිව් ඕනෙත් නැහැ ඉතින්. Canva එකේ තියෙනවා ක්‍රියේටිව් වුණොත් අර ඔඩස් ගන්න ලේසි. අන්න එකයි කියන්නේ. ඔන්න දෙවෙනි වීඩියෝ එක ගෙනාවා මොකද්ද? No skills වලින් ඔයාලට කරන්න පුළුවන් දෙවෙනි වීඩියෝ එක ගෙනාවා. පළවෙනි වීඩියෝ එක මම ඊයේ ගෙනාවා මොකද්ද? මෙන්න මේක. මොකද්ද?
මෙදින් Fiverr කරන්න ඔයාලට කිසිම හැකියාවක් නැද්ද? මෙන්න හොඳම විසඳුම noise skills. ඒක ගෙනාව මං hashtag generator. ඒකත් ඔයාලට මං AI tool එකක් කියලා දුන්නා. AI tool එකෙන් ඔයාලට ලස්සනට hashtag එක generate කරලා Fiverr එකේ service එක දෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේකත් මොකද්ද? Instagram reels. මෙන්න මේ Canva කියන එක use කරලා ලස්සනට ඔයාලට Instagram එකේ service එක දෙන්න පුළුවන්. ඒ template එක දෙන්න මේ. template නෑ ඇති වෙනකන් තියෙනවා. හොඳ නැත්තම් කියන්නේ එක template එකයි කියලා මේ. template තියෙනවා 8000 ගාණක්. ඔයාලට කැමතිද? දැන් cam වලට ඕන නම් ඔයාලට මේ ලස්සන cam වලට එක. මේකට දානවා how to cake මොකක් හරි වාට ඕන එක. තේරුණා? cake business එකක් කරන කෙනෙක් ඔයන් ඉල්ලන Instagram reels එකක් හදලා දෙන්න. ඔයාලට පුළුවන් මේක දැම්මා. මොකක් හරි එයා දෙයක් දුන්නොත් ඒක දානවා නැත්නම් ඔයාලට කැමති එකක් දානවා. fashion වලට ඕන නම් මේ වගේ මේ fashion collection එකක් මේ design එක promote කරන්න. ඔයගේ ඕන එකක් දාන්න පුළුවන්. ඒ වගේ template 8000 ගාණක් මේකේ තියෙනවා. මොකේද? Canva එකේ. ඔයාලට තියෙන ලක්ෂණ ඒවා දාලා ඔයාලට කැමති විදිහට යූස් කරලා හදන එකයි. ඔන්න තව app එකක් කිව්වා. InShot කියලා app එකකුත් තියෙනවා. ඕනනම් මේ pixel එකකින් වීඩියෝ ගන්න පුළුවන් ඔයාලට. ඒක ඔයාලගේ කැමැත්තක්. ඔන්න ඉතින් ලස්සන වීඩියෝ ගන්න පුළුවන්. ඒක ඩවුන්ලෝඩ් කරන්න හැමදාම කියලා තියෙනවා. මම දන්නවා ඇති. මෙතනින් ගියා ඩවුන්ලෝඩ් දුන්නා. ඩවුන්ලෝඩ් කරගත්තා හොඳයි. all page මෙතනට ඕනි page ගන්න දාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ ඒක. ඔයාලට දැන් මේක ඕනේ නැත්තම් ඔයාලට ඒක delete කරන්න පුළුවන්. හරිද? ඕන ටික විතරක් ගන්න පුළුවන්. නැත්තම් කියන්නේ ඒක කියලා දුන්නේ නැහැ කියලා. මේ වගේ early in the morning එකට මේ වගේ හොඳයි. ඒ ඕනි එක. ඔයාලට use කරලා ලස්සනට වැඩේ කරගන්න පුළුවන්. එහෙනම් අපි මොකක්ද අදගෙන ආවේ noise skill වලින් එන second video එක අදගෙන ආවා. එහෙනම් ඔයගොල්ලෝ මේ වීඩියෝ බලලා මේකෙන් මම හිතනවා යම් කිසි අදහසක් ගන්න තියෙන පොඩි වීඩියෝ එකක් ගෙනලා ලොකු වෙලාවක් ගන්න නෑ මේකට. පොඩි දෙයක්. මේක මේ විදිහට කරලා ඔයගොල්ලෝ Fiverr එකේ service එක දෙන්න. service දෙන කට්ටිය පෙන්නනවා. මේගොල්ලන්ගේ orders මම ඔයාලට පෙන්නනවා. මෙයාට order 240ක් කරලා තියෙනවා. මෙයා සාමාන්‍යයෙන් orders 66ක් කරලා තියෙනවා. මේකේ 1000 ගාණක් ඉන්නේ. ඔයාලට තරංගේ අඩුයි. ඔයාලට මෙච්චරක් ගන්න ලේසි. හරිද? ඒ පිළිබඳව සම්පූර්ණ කියලා දුන්නා. කියන්නේ හදන හැටි දැන් ඔක්කොම කියලා දුන්නා. ඔයාලට තියෙන වීඩියෝ එක මුලින් දාකට බලලා හරි විදිහට මේ Canva එක යූස් කරලා මේව හැදුවා, reels හැදුවා. Fiverr එකේ service එක දුන්නා. Fiverr එකේ service එක ඊයේ කියලා දුන්නා. මොකද්ද? ඒක බලන්න මේ ඊයේ වීඩියෝ එක බලන්න මේක කියලා දුන්නා කොහොමද? ඔයා මේ gig එක හදන හැටි දාන්නේ කියන්නේ. මේ ටික දාන්නේ කියලා වෙන දෙයක් නැහැ. මේ ටිකම තමයි ඔයාලට දාන්න තියෙන්නේ. ලොකු දෙයක් නැහැ. හරිද? ඔන්න එකක් කියලා දුන්නා noise skill second video එක. එහෙනම් අපේ group එකට join වෙන්න තාමත් join නැති කට්ටිය ඉන්නවනම් ඔයගලන්ට online field එක පිළිබඳව ඕනි දේ දැනගන්න පුළුවන්. ඒ වගේම අපේ channel එක subscribe කරන්න කියලා ආරාධනා කරනවා. අපේ channel subscribe කරලා bell icon එකත් all කරලා තියාගන්න. අපි මේ වගේ වටිනා වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාලට වීඩියෝ බලා ගන්න පුළුවන්. දැන් පොඩි මතක් එකක් තියෙනවා. ඊ වගේ මතක් කරන්න මොකද්ද? ඔයගොල්ලෝ affiliate marketing කරන්න කැමති කට්ටිය ඉන්නවනම් අපේ affiliate marketing course එකක් තියෙනවා. affiliate marketing CPA marketing 3 month course එකක්. මේකේ කියලා දෙනවා අපි clickbank, warrior plus, digital 24, Jeviso, Amazon associate, ShareSale, AliExpress, CJ affiliate. මේ සියලුම affiliate network වල කොහොමද හරියට register වෙන්නේ? කොහොමද අපි social media හරහා මේවා promote කරන්නේ? සියලුම දේ කියලා දෙනවා. මේක සාමාන්‍යයෙන් අපිට සතියෙන් දෙන් කරන්න බැරි දෙයක්. අපි මාස 3ක course එකක් තමයි මෙතන කරන්නේ. අපි 5000ක් වගේ මුදලක් ගන්නවා මේ course එකට. ඔයාලා කැමති කට්ටිය ඉන්නවනම් මට Telegram එකෙන් මේ private message එකක් දාන්න. course details ඉල්ලන්න. හරිද? අන්න එක මතක් කරන්න තියෙන්නේ. කැමති කට්ටිය මේ course එකට join වෙන්න පුළුවන්. ඔයාලට එන noise skill second video බලලා ආයෙත් වැඩ පටන් ගන්න. එහෙනම් අපි noise skill part 3 video එකෙන් හම්බ වෙනතුරු ඔයගොල්ලෝ ඔක්කොම සුබ දවසක්.